ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට රසම රස සෞමිශ්‍ර ජෙලි පුඩින් එකක් හදාගන්න කොහොමද කියලා බලා ගන්න පුළුවන්. හරිම රසයි. ලේසියෙන් ඔයාලට මේ පුඩින් එක හදාගන්න පුළුවන්. අමුද්‍රව්‍ය 3ක් විතරමයි ඕන වෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න මේ රසම රස පුඩින් එක මම කොහොමද හදාගත්තේ කියලා. ඉතින් මුලින්ම අපිට ජෙලි එක හදාගන්න කිරි ඕන වෙනවා. කිරි කප් දෙකක් මේ විදිහට එකතු කරලා අපි ඒක මුලින්ම රත් කරගන්න ඕනේ. ඒ අතරතුරේ මම මේ අරගෙන තියෙන්නේ ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් ජෙලි පැකට් එකක්. ඔයාලට කැමති රසකින් තෝරගන්න පුළුවන්. දැන් අපි මේ ජෙලි එක හදාගන්න ඕනේ. සාමාන්‍යයෙන් ජෙලි පැකට් එක හදාගන්න උණු වතුර කප් 2මාරක ප්‍රමාණයක් එකතු කරගන්න ඕනේ. ඒත් අද මම මේකට එකතු කරගන්නේ කිරිත් එකතු කරගන්නේ කප් 2ක ප්‍රමාණයක්. කිරි කප් 2ක ප්‍රමාණයකින් මේ ජෙලි පැකට් එක අපි හදාගෙන ජෙලි එක සෙට් වෙන්න ශීතකරණයේ මුලින්ම තියාගන්න ඕනේ. ඉතින් මේක සෙට් වෙන අතරතුරේ අපිට අවශ්‍ය වෙනවා මේකට සව් හදාගන්න. සව් එක හදාගන්න මම වතුර රත් වෙන්න තියලා තියෙන්නේ. මේ නටන වතුරකට ලුණු කුඩු ස්වල්පයක් එකතු කරලා මම සෝදලා පිරිසිදු කරගත්ත සව් ටික මේ වෙලාවේදී එකතු කරගන්නවා. මම මේකට එකතු කරගන්නේ සව් මේස හැඳි 3ක ප්‍රමාණයක්. ඉතින් මේ සව් ටික මේ විදිහට විනිවිද පේන ප්‍රමාණයට හදාගන්න ඕනේ. හදාගෙන ඉවරලා අපි සව් ටික ඊට පස්සේ ඇල් වතුරෙන් සෝදලා ගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ ෆ්‍රිජ් එකේ සෙට් කරගත්ත අපේ ජෙලි ටික. ඉතින් මේ ජෙලි ටික දැන් බ්ලෙන්ඩර් කප් එකකට දාලා විනාඩි 2ක් විතර එක දිගට ක්‍රීම් එකක් වෙනකම් මේක බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. ඉතින් දැන් මේ තියෙන හදාගත්ත සව් ටික දැන් ඒක මම ඇල් වතුරෙන් සෝද ගන්නවා. දැන් මේ විදිහට ක්‍රීම් එකක් විදිහට අපි ජෙලි එක බ්ලෙන්ඩර් කරගත්තට පස්සේ තියෙනවා. දැන් අපි මේකට එකතු කරගන්න ඕනේ අපි ඇල් වතුරෙන් සෝදාගත්ත සව් ටික. මේ විදිහට සව් ටික එකතු කරලා හොඳට සව් ටික ජෙලි එකත් එක්ක මික්ස් වෙනකන් හොඳට මේ විදිහට ඇඳ ගන්න. ඉතින් මේක හදාගත්තාම හරිම ලස්සනයි. ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට ලේයර් දෙකක පුඩින් එකක් විදිහට ලස්සනට මේ පුඩින් එක ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදිහට කලවම් කරගෙන ඉවරලා මේ තියෙන මම පුඩින් එක හදාගන්න භාජනේ ඒකට බටර් ටිකක් ගාලා තියෙන වටේට මේකට අපි දාගන්නවා අපි හදාගත්ත පුඩින් මිශ්‍රණය. මේ පුඩින් මිශ්‍රණය ඊට පස්සේ අපි තියාගන්න ඕනේ ෆ්‍රිජ් එකේ පැය දෙකක කාලයක් තියාගත්තාම හොඳටම ඇති. හරි ඉක්මනින් මේක සෙට් වෙනවා. කිරි එකතු කරලා හදාගත්ත නිසා හරිම රසයි වගේම හරිම සුවඳයි. මේ උත්සව සමයට ඔයාලට මේ වගේ රසම රස ඩෙසර්ට් එකක් ඔයාලට කෑම මේසෙ සාසවන්න හදාගන්න පුළුවන්. ඉතින් මේ බලන්න හරි පහසුවෙන් ගැලවෙනවා. මේ විදිහට අපිට මේක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ඔයාලට හරිම පහසුවෙන් මේක කෑලි කපලා සර්ව් කරගන්න පුළුවන්. මම ඔයාලට කලින් කිව්වා වගේ මේක ලස්සනට ලේයර් දෙකක් විදිහට තමයි තියෙන්නේ. මම ඔයාලට දැන් පෙන්නන්නම්. හරිම ලස්සනයි. ඉතින් මේ රෙසිපි එක try කරලා බලන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.